සයන්ස් ස්මාර්ට් YouTube channel එකට ඔයාව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් පුතේ කලින් වීඩියෝස් බලපු වැඩි දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණු ලෙසන් එක තමයි 11 වසරේ 3 වෙනි පාඩම. ඒ කියන්නේ මිශ්‍රණ කියන පාඩම. අද සයන්ස් ස්මාර්ට් ෂෝට් ලෙසන් එක විදිහට මම තෝරාගත්තේ ගොඩක් වැදගත් වෙන විභාගෙදී වැඩිපුරම ප්‍රශ්න අහන ගොඩක් ළමයි අමාරුවේ වැටෙන ගාණක් දෙන සාන්ද්‍රණය කියන කොටසයි. පුතේ සාන්ද්‍රණය සම්බන්ධයෙන් දෙන ඕනෑම ප්‍රශ්නයක් ගොඩදා ගන්න පුළුවන් වෙන බොහොම සරල වීඩියෝ බලන ඕනෑම කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් සුපිරි ක්‍රමයක් තමයි මම අදත් ඔයාට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. ඉතින් පුතේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න මොකද අද තමයි ඔයා මේ පාඩම හරියටම තේරුම් ගන්න දවස. වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාට දෙයක් කියන්න ඕනේ. මම ඊළඟට කරන්න ඕනේ ලෙසන් එක මොකද්ද කියලා ඔයා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයා ඊළඟ ලෙසන් එක තමයි මම ඊළඟ සයන්ස් ස්මාර්ට් ෂෝට් ලෙසන් එක විදිහට කරන්නේ. සාම්ප්‍රදායික කටපාඩම් ක්‍රම වලින් බැහැර වෙලා මගෙත් එක්ක ආසාවෙන් සයන්ස් ඉගෙනගෙන ඒකකට යනවත් කැමති නම් දැන්ම channel එක subscribe කරලා ළඟින් තියෙන bell icon එක click කරන්න. සාන්ද්‍රණය කියන්නේ මොකක්ද මේක පාවිච්චි කරලා අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියන එක පැහැදිලි වෙන්න මම මුලින්ම ඔයාලට උදාහරණයක් පෙන්නනවා. ඉතින් ඔයා හිතන්න ඔයා බීම වීදුරුවක් හදාගන්න යනවා මිලිලීටර් 250ක. ඉතින් ඔයාට සිද්ධ වෙනවා මේකට දොඩම් විෂ, සීනි, ලුණු, ජලය වගේ දේවල් දාන්න. ඔයා මොකද කරන්නේ ඉස්සෙල්ලාම දොඩම් විෂ ටිකක් දානවා, සීනි ටිකක් දානවා, ලුණු ටිකක් දානවා, ජලය ටිකක් දාලා පොඩක් රස බලනවා. ඉතින් ඔයාට තේරෙනවා නම් මේකේ ලුණු මදි කියලා ඔයා ලුණු ටිකක් තව දාගන්නවා. සීනි මදි කියලා තේරෙනවා නම් තව සීනි ටිකක් දාගන්නවා. දොඩම් විෂ මදි කියලා තේරෙනවා නම් ඔයා තව දොඩම් විෂ ටිකක් දාලා රසම රස බීම වීදුරුවක් හදා ගන්නවා. ඔයා හිතන්න ඔයාලා ගෙදරට ඊළඟ දවසේ යාළුවෝ 4 දෙනෙක් එනවා. ඉතින් ඔයාට සිද්ධ වෙනවා බීම වීදුරු 4ක් හදලා ඒගොල්ලන්ට දෙන්න. ඉතින් ඔයා මොකද කරන්නේ? මේ විදිහටම දොඩම් විෂ සීනි ලුණු දාලා රස බල මේක හදන්න ගියොත් ඔයාට වැඩි කාලයක් යනවා සහ ඔයාට වැඩි මහන්සියක් වෙන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ ගත වෙන කාලය අඩු කරගෙන අඩු මහන්සියකින් මේක කරගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. මේ බලන්නකෝ. ඔයා මෙන්න මේ කලින් හදාගත්ත බීම වීදුරුවේ දොඩම් විෂ ස්කන්ධය මැනගත්තොත්, සීනි ස්කන්ධය මැනගත්තොත්, ලුණු ස්කන්ධය මැනගත්තොත් එහෙම පොඩි ගණනය කිරීමක් කරලා ඔයාට පුළුවන් මෙන්න මේ බීම වීදුරුවේ තියෙන එක එක සංඝටකවල සාන්ද්‍රණ හොයාගන්න. ඝන ඩෙසිමීටරයට මවුල වලින්. right. ඊට පස්සේ අපි මොකද කරන්නේ? අපි හදන්න යන ද්‍රාවණය, ඒ කියන්නේ බීම වීදුරුවේ පරිමාව පාවිච්චි කරලා අපිට පුළුවන් ඒකට දාන්න ඕනේ ස්කන්ධ කොච්චරද කියලා පොඩි ගණනය කිරීමක් කරලා නැවත හොයාගන්න. ඉතින් මෙන්න මේ ස්කන්ධ ටික දාලා මිලිලීටර් 1000 වෙනකන් ජලය එකතු කරොත් එහෙම අපිට මේ රසම තියෙන බීම වීදුරු 4ක් හදාගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා හිතන්න ඊළඟ දවසක ඔයාට සිද්ධ වෙනවා ලොකු පිරිසකට බීම හදන්න. එතකොට ඔයාට සිද්ධ වෙන්නේ ලීටර් 500ක් හදාගන්න. ඉතින් මේ රසම තියෙන බීම වීදුරු ගොඩක් හදාගන්නත් අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ක්‍රමය. සාන්ද්‍රණ වලින් ස්කන්ධ හොයාගෙන මේ පරිමාවට අදාළව ඒ ස්කන්ධ ටික එකතු කරලා අදාළ පරිමාව වෙනකන් ජලය එකතු කරොත් එහෙම මේ රසම තියෙන බීම වීදුරු ගොඩක් හදාගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාට පුළුවන් වෙන්න ඕනේ දෙන ඕනෑම ස්කන්ධයකට අදාළව සාන්ද්‍රණ හොයාගන්න සහ ඒ සාන්ද්‍රණ වලින් නැවත ස්කන්ධ හොයාගන්න. ඉතින් මේ බීම කතාවේදී විතරක් නෙමෙයි අපිට ප්‍රායෝගික ජීවිතයේදී ආහාර පාන කර්මාන්තවලදී ඖෂධ කර්මාන්තවලදී තීන්ත වර්ග නිපදවනකොට වගේ ගොඩක් ක්ෂේත්‍රවලදී මෙන්න මේ කතාව තමයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ මේ සාන්ද්‍රණ කතාව. ඉතින් ඔයා අනිවාර්යෙන් දැනගන්න ඕනේ කතාවක් තමයි මේක. ඉතින් පුතේ ඔයාට මේ වෙනකොට සාන්ද්‍රණය කියන්නේ මොකක්ද? මේක පාවිච්චි කරලා මොනවද කරන්න පුළුවන් කියන දේ ගැන පොඩි අවබෝධයක් ඇති. ඉතින් අපි ඊළඟට බලමු මේකෙන් දෙන්න පුළුවන් ගණන් ආකාර මොනවද කියලා සහ ඒවා හදාගන්නේ කොහොමද කියලා. මේකෙදී අපිට උදව් වෙනවා ලොකු මැෂින් දෙකක් සහ පොඩි මැෂින් එකක්. ඉතින් අපි බලමු මේ මැෂින් වල මොනවද තියෙන්නේ කියලා. පළවෙනි මැෂින් එක. ඒක තමයි n සමානයි simple m බෙදීම capital M. right. මේකේ simple n කියන්නේ මවුල ගණන. MOL මවුල කියන එකකින් තමයි දාන්න ඕනේ. ඊට පස්සේ simple m කියන්නේ ස්කන්ධය. ස්කන්ධය අපි දාන්න ඕනේ ග්‍රෑම් වලින්. ඊළඟට capital M කියන්නේ මෞලික ස්කන්ධය. ඒක දාන්න ඕනේ GMOL ඍණ 1 වලින්. right. මේකට අපි කියනවා මවුලයට ග්‍රෑම්. right. ඊට පස්සේ
ඊළඟ මැෂින් එකට යමු. ඒකෙදි තියෙනවා C සමානයි n බෙදීම v කියලා. මේකේ C කියන්නේ සාන්ද්‍රණය. ඒක කියන්න ඕනේ ඝන ඩෙසිමීටරයට මවුල කියන ඒකකයෙන්. ඊට පස්සේ පරිමාව අනිවාර්යෙන් තියෙන්න ඕනේ ඝන ඩෙසිමීටර කියන ඒකකයෙන්. ඊළඟට මවුල සිම්පල් n කියන්නේ මවුල ගණන. ඒක තියෙන්න ඕනේ අනිවාර්යෙන් මවුල කියන ඒකකයෙන්. රයිට්. ඔන්න මැෂින් දෙක. ඊට පස්සේ පොඩි මැෂින් එකේදී අපි කරන්නේ ඝන සෙන්ටිමීටර වලින් තියෙන එකක් ඝන ඩෙසිමීටර කරගන්න එක. ඉතින් ප්‍රශ්නෙකදී මම ඔයාලට මේ වැඩේ කරන විදිහ හරියටම කියලා දෙන්න. පුතේ මේකෙදි ගණන් ආකාර දෙකක් ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් අපි බලමු පළවෙනි ආකාරය. ඒකෙදි කරන්නේ ස්කන්ධය පරිමාව සහ මෞලික ස්කන්ධයේ කෙලින්ම හරි හොයාගන්න හරි දත්ත දෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික දීලා සාන්ද්‍රණය කීයද කියලා අහනවා. රයිට්. ඔන්න ඕක තමයි පළවෙනි ආකාරය. ඉතින් මේකේ සාන්ද්‍රණය හොයන්න අපි මෙතනදී කෙලින්ම මවුල ගාන දන්නේ නැති නිසා අපි යනවා මේ පළවෙනි සමීකරණයට. ඒ සමීකරණයට ගිහිල්ලා මවුල ගාන හොයාගෙන ඇවිල්ලා මෙතෙන්ට දාලා තමයි සාන්ද්‍රණය හොයාගන්නේ. ඉස්සෙල්ලාම මොකද කරන්නේ? ස්කන්ධයේ මෞලික ස්කන්ධයෙන් බෙදලා මවුල ගාන හොයා ගන්නවා. ඉතින් ඒ ගාන කෙලින්ම අරන් ඇවිල්ලා දානවා මේ සමීකරණයට. ඉතින් මේකේ දෙකම දන්නවා n බෙදීම v වලින් අපිට සාන්ද්‍රණය කෙලින්ම හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි පළවෙනි ආකාරය වෙන්නේ. පුතේ දෙවෙනි ආකාරයේදී ඔයාලට සාන්ද්‍රණය පරිමාව සහ මෞලික ස්කන්ධයේ කෙලින්ම හරි හොයාගන්න දත්ත හරි දීලා අහන්නේ ස්කන්ධය කොච්චරද? ඒ කියන්නේ ද්‍රාවණය හදාගන්න ගත්ත ස්කන්ධය කොච්චරද කියලා. ඉතින් මේකේදී ඔයාලට කරන්න සිද්ධ වෙන්නේ සාන්ද්‍රණය සහ පරිමාව පාවිච්චි කරලා මෙන්න මේ මවුල ගාන හොයාගෙන ඒ මවුල ගාන අරන් ඇවිල්ලා මෙන්න මෙතෙන්ට දාලා මේ දෙක පාවිච්චි කරලා මේ ස්කන්ධය හොයාගන්න එකයි. ඉතින් ඔන්න ඕක තමයි දෙවනි ක්‍රමය වෙන්නේ. ඉතින් පුතේ මම අද කියලා දුන්නු ක්‍රමය පාවිච්චි කරලා ඔයාලට මම එක ප්‍රශ්නයක් කරලා පෙන්නනවා. රයිට්. මේක 2019 අවුරුද්දේ ආපු MCQ ප්‍රශ්නයක්. මේ බලන්නකෝ මේකෙදි කියනවා අපිට සාන්ද්‍රණයේ ඝන ඩෙසිමීටරයට මවුල එකක් වන ග්ලූකෝස් ද්‍රාවණ ඝන සෙන්ටිමීටර 500ක් සෑදීමට අවශ්‍ය ග්ලූකෝස් ස්කන්ධය කොපමණද කියලා. ඊළඟට අපිට දීලා තියෙනවා ග්ලූකෝස් වල සාපේක්ෂ අණුක ස්කන්ධය සමානයි 180යි කියලා. අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේකේ දීලා තියෙන දත්ත ටික මේ විදිහට ලියා ගන්න එක. ඉතින් සාන්ද්‍රණය දීලා තියෙනවා ඝන ඩෙසිමීටරයට මවුල 1යි කියලා. පරිමාව දීලා තියෙනවා ඝන සෙන්ටිමීටර 500යි කියලා. මෞලික ස්කන්ධය දීලා තියෙනවා 180යි කියලා. මේකෙදි දීලා තියෙන්නේ හැබැයි සාපේක්ෂ අණුක ස්කන්ධය. ඉතින් අපි දන්නවා සාපේක්ෂ අණුක ස්කන්ධයට අගයෙන් සමානයි හරියටම මෞලික ස්කන්ධය. මෞලික ස්කන්ධයේද GMOL ඍණ එක කියලා අපි ඒකකයක් දාගන්නවා. ඉතින් ඔයාලට මේ මෞලික ස්කන්ධය හොයන එක ප්‍රශ්නයක් නම් 10 ස්ක්‍රීන් එකේදී දාලා තියෙනවා මෞලික ස්කන්ධය හොයන සහ මවුල කියන පාඩම සම්පූර්ණයෙන් විස්තර කරන වීඩියෝ එකක් ඔයාලට ඒක බලන්න පුළුවන්. වීඩියෝ එකේ අවසානයේදී end screen එකේදී ඒ වගේම මම description box එකේ දානවා link එක ඔයාලට ඒකෙනුත් බලන්න පුළුවන්. right. ඉතින් මෙන්න මේ දත්ත ටික තමයි අපිට දෙන්නේ. ඉතින් අපි තීරණය කරන්න ඕනේ අපි පාවිච්චි කරන ක්‍රමය මොකක්ද කියලා. ඉතින් මෙන්න මේකේ සාන්ද්‍රණය දීලා තියෙනවා C අකුර. ඊට පස්සේ පරිමාව දීලා තියෙනවා right. M අකුර දීලා තියෙනවා. මෙන්න මේ ටික. right. එහෙනම් ඔයාලට තේරෙන්න ඕනේ මෙන්න මේ දෙක පාවිච්චි කරලා මේක හොයාගෙන මේකට ඇවිල්ලා මේ ස්කන්ධය හොයාගන්න තමයි වෙන්නේ කියලා. right. ඔන්න ඒ විදිහට ඔයා plan එක හදාගෙන තමයි ගානට බහින්න ඕනේ. ඉතින් අපි බලමු දත්ත පාවිච්චි කරලා ගාන හදන්න. right. මේකෙදි C අකුර අපිට කෙලින්ම දීලා තියෙනවා ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ V අකුර, ඒ කියන්නේ පරිමාව කියන එක ඝන සෙන්ටිමීටර 500ක් විදිහට තමයි දීලා තියෙන්නේ. අන්න අපිට දැන් අර පොඩි මැෂින් එක උදව් වෙන වෙලාව. ඒකෙදි අපි කරන්නේ මොකක්ද? ඝන සෙන්ටිමීටර 500 ඝන ඩෙසිමීටර කරගන්න ඕනේ. ඒකෙදි බලන්න මේ මැෂින් එකේදී ඝන සෙන්ටිමීටර එකක් කියන්නේ 1000න් 1යි ඝන ඩෙසිමීටර. right. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? මෙතන 500ක් හදා ගන්න ඕනේ. ඉතින් 500ක් හදා ගන්න නම් ඔයාලට තේරෙනවා මේ කොටස 500ෙන් ගුණ කරන්න ඕනේ.
ඉතින් ඔයා දන්නා මේක සමීකරණයක්නේ. මේක එක පැත්තක් විතරක් 500ෙන් ගුණ කරන්න බෑ. එක පැත්තකට කරන දේ අනිත් පැත්තටත් කරන්න සිද්ධ වෙනවා. එහෙනම් මේක 500ෙන් ගුණ කරනවා නම් ඔයාලට සිද්ධ වෙනවා මේ කොටස 500ෙන් ගුණ කරන්න. ඉතින් එහෙම වුණොත් ඔයාට එනවා ඝන සෙන්ටිමීටර් 500යි සමානයි 500 බෙදීම 1000යි ඝන ඩෙසිමීටර් කියලා. රයිට්. ඔයාලට තේරෙනවා ඒ කියන්නේ ඝන සෙන්ටිමීටර් 500යි කියන්නේ මේකට 500 එකයි මෙතන 2යි. 0.5යි ඝන ඩෙසිමීටර් කියලා. ඔන්න අපි ඝන ඩෙසිමීටර් බවට පත් කරගත්තා. ඉතින් මෙච්චර දෙයක් කරන්න ඕනේ නැහැ. ඔයාලට මේක ටිකක් කල් යනකොට තේරෙනවා මේ ඝන සෙන්ටිමීටර් තියෙන එක 1000න් බෙදලා ඝන ඩෙසිමීටර් කරගන්න පුළුවන් කියලා. රයිට්. ඔන්න අපි ඒකත් හොයාගත්ත. අනිවාර්යෙන් ඒකගේ ඝන ඩෙසිමීටර් වලින්ම ආදේශ කරන්න ඕනේ මේ වැඩේදී. රයිට්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ දෙක ගුණ කරලා. ඒ කියන්නේ මේකේ එන්නකුර උක්ත කරපුවාම අපිට පුළුවන් n සමානයි cv කියලා ගන්න. c අපිට දීලා තියෙනවා 1 ඝන ඩෙසිමීටරයට මවුල කියලා. v අපි හොයාගත්තා 0.5යි කියලා. දෙක ගුණ කරලා අපිට මවුල ගාන හොයාගන්න පුළුවන් 0.5යි කියලා. මවුල ගාන නෙමෙයි අපෙන් අහන්නේ මේකට ගත්ත ස්කන්ධය කොච්චරද කියලා. ඉතින් අපිට එහෙනම් සිද්ධ වෙනවා මවුල ගානත් අරගෙන ඊළඟ මැෂින් එක ළඟට යන්න. ඉතින් මේකේ මං ස්කන්ධය යුක්ත කරනවා හැමුණුත් එන්නේ m සමානයි nm කියලා. රයිට්. මෙන්න මේ විදිහට m සමානයි nm. ඉතින් n කියන එක අපි දන්නවා 0.5යි කියලා හොයාගත්තා. ඊට පස්සේ මෞලික ස්කන්ධය අපිට දීලා තියෙනවා කෙලින්ම 180යි කියලා. ඉතින් මෙන්න මේ දෙක ගුණ කරොත් එහෙම අපිට එනවා උත්තරේ ස්කන්ධය ග්‍රෑම් 90යි කියලා. ඉතින් ඔන්න ඕක තමයි උත්තරේ වෙන්නේ. ඉතින් මේ විදිහට හදලා තිබුණොත් තමයි ඔයාගේ උත්තරේ හරියටම හරියන්නේ. ඉතින් පුතේ මට අද ඔයාලට කියලා දෙන්න ඕන උනේ සාන්ද්‍රණය කියන්නේ මොකක්ද? සාන්ද්‍රණය ඇසුරෙන් අපිට මොනවද කරගන්න පුළුවන් වැඩ සහ මේක ඇසුරෙන් දෙන්න පුළුවන් ගණන් ආකාර මොනවද කියලා. ඉතින් මම හිතනවා ඔයාලට අද පාඩම හොඳට තේරෙන්නේ නැති කියලා. මම ඊළඟට කරන්න ඕන ලෙසන් එක මොකක්ද කියලා ඔයා මතක ඇතිව පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔයා ඊළඟ ලෙසන් එක තමයි මම ඊළඟ සයන්ස් ස්මාර්ට් ෂෝට් ලෙසන් එක විදිහට කරන්නේ. සාම්ප්‍රදායික කටපාඩම් ක්‍රම වලින් බැහැර වෙලා ආසාවෙන් සයන්ස් ඉගෙන ගන්න ඒකකට යන ඔයක් කැමති නම් දැන්ම channel එක subscribe කරලා ළඟින් තියෙන bell icon එක click කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.